ඔන්න ඉතින් ඔයාලට වැදගත් වෙයි කියලා හිතන තවත් වීඩියෝ එකක් තමයි මම මේ ඔයාලට අරගෙන ඇවිල්ලා තියෙන්නේ. ඔයාලා දන්නවා ඔයාලගේ ගෙදර පාවිච්චි කරන වාහනවල බැටරි ටර්මිනල් එක ගොඩක් වෙලාවට සවුත් වෙනවා. ඉතින් මේ ටර්මිනල් එක ඔයාලට පහසුවෙන්ම ගහ ගන්න පුළුවන්. ඔයාලගේ ගෙදරදී. ඉතින් ඔයාලට මේ පේන විදිහට ටිකක් ලොකු ඇම්පියරයක් ගන්න පුළුවන් වයර් එකක් අරගෙන ඒකට හොඳ ඉලෙක්ට්‍රෝඩ් එකක් සම්බන්ධ කරගන්න ඕනේ. එහෙම නැත්නම් තඹ කූරු කෑල්ලක් වගේ දෙයක් සම්බන්ධ කරගන්න ඕනේ. ඊට පස්සේ එක අග්‍රයක් බැටරියේ අනිත් අග්‍රයට සම්බන්ධ කරලා මේ විදිහට වයර් එක අනිත් එකට ඉලෙක්ට්‍රෝඩ් එක සම්බන්ධ කරගන්න ඕනේ. ඉතින් ඔයාලට මේ පාසන විදිහට මේ ඊයම් කූර කඩේ ගන්න තියෙනවා. රිවර් බ්‍රෑන්ඩ් එකෙන් තමයි ගොඩක් වෙලාවට තියෙන්නේ. ඉතින් මේක හાર્ඩ්වෙයාර් එකේ සාමාන්‍ය ගන්න තියෙන එකක්. ඉතින් ඔයාලා මුලින්ම කරන්න ඕනේ මේ වයර් එකත් හොයාගෙන ඔයාලගේ බැටරි ටර්මිනල් එකේ ප්‍රමාණයට පොඩි තහඩු කැලකින් මේ ඔයාලට හයි කරලා තියෙන විදිහට බැටරි කණුවේ සැකස්ම සලසා ගන්න ඕන. ඉතින් මේ විදිහට සැකස්ම සකස් කරගෙන ඔයාලා අර කූර මේකට දිය කරලා හිමීට පාස ගන්න ඕනේ. මේක ගොඩක් වෙලාවට බෞද්ධ එකෙන් අපි ඊයම් පාස් කරනවට සමානයි. ඉතින් මේ කරන අතරතුර ඔයාලා දකින්න ඇති කොළ පාට මුඩියකින් යම් කිසි ද්‍රාවණයක් දානවා. ඉතින් මේකට අපි කියන්නේ ගිනි වතුර කියලා. සාමාන්‍යයෙන් මේ ගිනි වතුර මේකට දැම්මට පස්සේ මේ බැටරි වටේ තියෙන ටර්මිනල් එක පාසද්දී එන ඔක්සයිඩ් බැටරි වටේට ඇවිල්ලා බැටරි ටර්මිනල් එක හොඳට සම්බන්ධ වෙනවා. ඉතින් මේ බැටරි ටර්මිනල් එක මේ ආකාරයට හදාගත්තාට පස්සේ ඔයාලටත් පුළුවන් මෙන්න මේ ආකාරයට එක බැටරි ටර්මිනල් එකක් රෙදි කෑල්ලකින් වහලා ඊට පස්සේ පීරකින් මේ බැටරි ටර්මිනල් එක අවශ්‍ය ප්‍රමාණයට ගා ගන්න ඕනේ. ඉතින් ඔයාලට පේනවා ඇති මේක හිමින් පරිස්සමින් කරන්න ඕන. මොකද අනිත් ටර්මිනල් එකේ වැදිලා ස්පාර්ක් වෙලා බැටරි එක පුපුරන්න ඉඩ තියෙනවා. ඉතින් මේක ගොඩක් පරිස්සමින් කරන්න ඕන වැඩක්. වාහනයක් මග නතර වුනහම හදිසිය වගේ තමයි බැටරි ටර්මිනල් එක සවුත් වෙලා නම් වටේ යන්න ඕනේ නැහැ. කවුරුත් හොයාගෙන යන්න ඕනේ නැහැ. ඔයාලට මේ ආකාරයෙන් තමන්ගේ බැටරිය සාදා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ පේන්නේ අපි ටර්මිනල් එක සම්පූර්ණයෙන් සවි කරගත්තාට පස්සේ මේ වීඩියෝ එක වැදගත් වෙයි කියලා හිතනවා. අපි subscribe කරලා share කරන්න, ඒ වගේම like කරලා comment කරන්න ඔයාලගේ අදහස. ඉතින් ඔයාලට පේනවා ඇති බැටරි ටර්මිනල් එක අවසානයේ කොහොමද දැක ගන්න පුළුවන් වෙන්නේ කියලා. ඉතින් ඔයාලට ගොඩක් ස්තුතියි අප සමග රැඳී සිටියාට.